කරන්නම් ඉඳන්. මම හිතුවේ මේ අර මේකම කියලා බං. හරි මම මියුසික් අඩු කරා. මොකද්ද මේ දැන් මම මේ උඹලා ගාව කස්ටම් කාඩ් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ මැසේජ් එකක් දාලා කස්ටම් එකක් හදපන් මේ අර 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 මගේ කලින් චැනල් එකේ ඔය ලයිව් එන්නේ පිටරට පාකිස්තානේ එකෙක් හරිද? ඌ ආපුවම උඹලා මේ ලයික් දාන්න එපා, කමෙන්ට් දාන්නත් එපා, ඔක්කොලාම අන්ලයික් දාලා රිපෝට් ගහපන් ඈ. මේ උඹලා අඩේ මේ හරි හරි. දැක්කනේ හැක් හැක් හෙඩ් ෂොට් ගැහුවා ඈ. මේ ඌ බං බය වුණා. ඌ අර කිට් එක අර මාව දැක්කම ඇති බය වෙලා ඌ. කෝ අඩේ ඕ 999 ගියාන්කෝ. ඉතින් ගේම් එකක් ගහන්න වෙන්නේ නෑ මට හරිද? මේ මුන් ඔක්කොම මරලා. ආයි ගේම් එකක් ඒ කියන්නේ මට ගේම් ගහන්න වෙන්නේ නැති සීන් එකක් කියන්නේ පින් එක යනවා. මේ චීනෙ මුත් ඉන්නවනේ බං. 400 ගණන් තමයි මගේ පින් එක තියෙන්නේ. ඉතින් මට ගහන්න වෙන්නේ නැති සීන් එක තමයි යන්නේ. අපේ ලයිව් එකේ කෝ චැනල් එකක් කරපුවා ලයිව් ස්ට්‍රීම් හොයන්න හැම රිපෝට් ගහලා එනවා. එළම එළම රිපෝට් ගහන්න තමයි ඕනේ බං. වෙන දවසක සෙට් වෙන්න මම වීඩියෝ එක දාන ගමන් අප්පට සිරි වෙනවනේ. හරි අවුලක් නෑ ඩීමන්. අපිත් මැනික ඇහෙනවද මැනික මේ? ඇහෙනවා ඇහෙනවා. මේ මොකක්ද දන්නවද මේ කස්ටම් කාඩ් එකක් තියෙනවා නම් හදලා හදන්න කවුරු හරි කස්ටම් එක. මේ අර අරුගේ සුදු පාට පූසෙන්න බං ඉන්නේ. ඉතින් සීන් එක කියන්නේ මගේ පින් එක ඔයාලට බලා ගන්න පුළුවන් 999. ඉතින් මේ වගේ පින් එකක් සුපිරි. හරිනේ ඉතින් මම ඉල්ලන් කෑවා වගේ සීන් එක තමයි යන්නේ ඔය. 999 බං මේ මට ආයෙ ගහන්න වෙන්නේ නෑ කොහොමත්. මම මේ චැට් එක කියව කියව යන්නම්. ඩීමන් හරි බං අඩෝ බිල්ල කියලා දාලා තියෙනවා 90 බොක්ක. මාත් ලයිව් එක මොකද්ද මාත් ලයිව් එකක් දෙන්න බැලුවා පින් එක යනවා බං. ඔව් බං පින් එක යනවා පින් එක යනවා. ඒ වුණත් කස්ටම් එකක් තමයි ඉතින් දාන්න වෙන්නේ මචං. මේ ඩේටා නැති සීන් එකක් තියෙනවා මචං පැය භාගයකින් නවත්තන්න වෙන සීන් එකක් තමයි යන්නේ. මගේ ඩේටා නෑ බං පොඩ්ඩයි තියෙන්නේ. මට මතක විදිහට GB එකකුත් නෑ මගේ හිතේ. මේ පාර මේක මැසේජ් එන්නෙත් නෑනේ. යප්. දුකයි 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 තමයි. මේ ඩීමන් ලයිව් එකේ කීයක් බලන් ඉන්නවද බං අපේ? ඇල්විනා ෂෙයා කරන්න කියලා ගියා. ඌ තාම ඇවිල්ලවත් නෑ. ඉබන් ඌ බං. ෆේක් කියලා හායි මචං. අයියේ නම්බර් එක අපි හරි නම මගේ නම්බර් එක තව පොඩ්ඩකින් කියන්නම්. යාලු. ඔව් යාලු ෆේක් කියලා. මොකෝ වෙන්නේ ෆේක් කියලා? මේ කස්ටම් කාඩ් එකක් අර කවුද අපේ පසිය මේ පාර නෑ ගියාන්කෝ මේ කස්ටම් කාඩ් එක හදලා දෙන්නම් කිව්වා. ඌ නෑ. හරි අටක් බලාගෙන ඉන්නවලු. අවුලක් නෑ මේ. ඉතින් ලයිව් එකට ලයික් එකක් දාන්න ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. 10ක් හරි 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 හරි. මේ මොකද වෙන්නේ? දූෂණය වෙනවා. හරි. ලයිව් එකේ 10ක් ඉන්නවලු. ලයිව් එකට ලයික් දාලා නැති කට්ටිය ලයික් එකක් දාගෙන යන්න. සිග්නල් අවුල් යන්නේ ඇයි බං? අනේ මං දන්නේ නෑ බං මේ ලයිව් එක දාලා ගේම් එකක් ගද්දි සිග්නල් අවුල් යනවා. දැවෙන ඉතින් දැවෙන ප්‍රශ්න මෙව්වා. කෝ බං මං දැන් ගැහුවට මැරෙන්නේ නැද්ද? හරි හරි පින් එක හින්දා බං මොකුත් කරගන්න බෑ. මං නොක් කරා ඉතින් ඌ ඒ ගැම්මටම හීල් කරලා නේ. හරි හරි මේ ලයිව් එකේ ඉන්න කට්ටිය ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි කස්ටම් එකක් තියෙන අය මේ හරි. කස්ටම් එකක් තියෙනවා. ඒකේ ID එක එවන්නේ කොහොමද? කස්ටම් එකේ ID එක තියෙනවා වම් පැත්තේ බං. මේ කියන්නේ වම් පැත්තේ උඩ තියෙනවා කස්ටම් එකේ ID එක. ඔයාට පාස්වර්ඩ් එක ඉතින් ඔයා දාන එක තමයි. ඒ පාස්වර්ඩ් එක ID එකේ පාස්වර්ඩ් එක මට දාන්න මං ස්පෙක් දාපන් එක කරලා මේ මම ඇවිල්ලා බලාගෙන ඉන්නම්. නිකන් ක්ලාස් මේ මොකද්ද? ක්ලාසික් එකක් දාපන්. මේ කවුද අපේ කවුද කස්ටම් එකක් දානවා කිව්වේ? ෂෙහාන් කස්ටම් එක දාන්නකො මේ ඔයා ID එක බලා ගන්න පුළුවන් ඔයාට මේ වම් පැත්තේ ඇති. වම් පැත්තේ උඩ ඇති ID එක කියලා ඔයා කස්ටම් එක හැදුවට පස්සේ තමයි පෙන්වන්නේ බං. මේ කරලා පාස්වර්ඩ් එක පාස්වර්ඩ් ඉතින් ඔයා දාන්න පොඩි එක විතරක් දාපන්. ඒ කියන්නේ පාස්වර්ඩ් එකට මේ එක ඉලක්කම විතරක් දාපන්. එතකොට අපිට ටක් ගාලා ලොග් වෙන්න පුළුවන්. ID එක ID එකයි පාස්වර්ඩ් එකයි ටක් ගාලා දාපන්. මේකේ අයි මේ මොකද්ද කස්ටම් එක හදලා එතකොට කොල්ලෝ ටික දාගෙන කස්ටම් එකක් ගහපු එකේ. හැබැයි ක්ලාසික් එකක් දැම්මත් මේ පුළුවන් නම් මේකක් දාපන්. මේ ක්ලෑෂ් ස්ක්වොඩ් එකක් දාපන් ලිමිටඩ් ඩෙමෝ නෝ කරලා මේ මොකද කියනවා නම් මේ 10ක් විතරනේ බං ඉන්නේ. ඒක නිසා මේ තෝ බං මුන් මැරෙන්නේ නෑ. What the fuck? හරි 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 පින් එක ඔයාලට බලා ගන්න පුළුවන්. පින් එක 1000 ගණන් වල තියෙන්නේ. ඊටත් වැඩි. හරි හරි හරි. පින් එක කෙලවිලා යනවා. මේ ඉතින් ඔයාලට මොකද්ද? මේ පින් එකත් එක්ක බෑ බං මේ මොකද්ද? අරු කස්ටම් එක හදපන් මේ ක්ලෑෂ් ස්ක්වාඩ් එකක් හදපන්. කාලෙකට පස්සේ බං ඔව් බං කාලෙකට පස්සේ කියන්නේ මේ මගේ චැනල් එක නැති වුණානේ බං ඊට පස්සේ ඉතින් මේ චැනල් එකෙන් කරගෙන යනවා. අරු කස්ටම් එක හදයි දන්නේ. කස්ටම් එක හදලා මේ මං එනකන් ID password දාන්න එපා. මොකද්ද මේ ඔහොම කස්ටම් එක හදලා චුට්ටක් වෙලා තියාගෙන ඉන්නවා. ශෙෂාන් ශිහාන් නේ. හැක් හැක් තමයි. බිල්ල හැක් ඔව්. අම්බෝ. අපේ රස්තා රස්තා එහෙම එන්නේ නෑ නේද? සෙට් එකක් හිටියා දැන් ඉතින් ආපහු බං හැක් ආ බලපන් කිල් එක ඉස්සුවානේ අර. රවුඩියා. කෝ එපා පිටිපස්සත් ඉන්න ඉස්සරහත් ඉන්න. හරි ඉතින් මොකද්ද මේ පින් එක යනවා බං. අර බලපන් හෙඩකුත් වැදුනා. ඌ වෝල් එකක් ගහලා ඌ පැයක් විතර ඉඳලා තමයි මම මැරෙන්නේ. ඌ මැරෙන්නේ මේ පින් එක නෑ බං. මේ මට ගහන්න වෙන්නේ මම ක්ලෑෂ් ස්ක්වාඩ් එක ගහන්නම් කියලා හිටියේ. දැන් ඒක ගහන්න වෙන්නේ නැති සීන් එක තමයි යන්නේ. මොකද මේ පින් එක හැමෙන හින්දා. ඔය බලහන්කො ග්ලූ වෝල් එක දැන් ටිකක් වෙලා ගිහින් මොකද්ද වෙන්නේ මේ? ආ එක එක තැන් වල ඉන්න ඕනේ. හරි දැන් එනිමි වලට එහෙම පිස්සු වැදිලා නේ බං ඇත්තේ. දැන් මං සමහරකට මැරලත් දන්නෙත් නෑ. හරි හරි දැන් ඉවරයි මං. මේ මුට මේ මෙච්චර ගහලා හරි. ආ අඩේ මං ගහලා ගියාන්කෝ. හරි මං දන්නේ නැතුව ගහලා මේ අර කස්ටම් එක හදන්න කියපු එක තාම නෑ ඉතින්. හරි මං SL මොකද්ද සෙතික ආදරේ බං ආදරේ. අල්ට්‍රා ප්‍රෝ ප්‍රෝ නෙවෙයි බං මේ පින් එක බලහන්කෝ පින් එක වැඩක් නෑ ඉතින් කතා කරලා උඹ විතරයි ඉන්නේ. මොකේද බං මං විතරයි ඉන්නේ කියන්නේ? ලයිව් එකේද? ඔව් ලයිව් එකේ ඉතින් මං විතරක් හිටියා තාත්තල් එක දාගෙන යනවා. අම්මට සිරි විනාඩි 13ක් ගිහිල්ලා දැන් අර කස්ටම් එක දාද්දි හැක් you. කවුද බං ඔය හැක් you එක දාන්නේ? ෆේක් කියලා. මේ මොකද්ද අර කස්ටම් එක හදයිද දන්නේ නෑ ඉතින්. අයියේ කස්ටම් එකට මාවත් ගන්න. හරි කස්ටම් එක තාම අර හදන්නේ නෑ. මගේ පින් එක යනවා බං. මුකුත් කරගන්න බෑ. දැන් මේ පාර නම් ඇති යන්තම් බෝල් එකක් හරි වැදුනා. හරි දැන් ඔතන තාම බලවා විනාඩි 5ක් විතර ගිහින් බෝල් එකක් වදි සමහර විට. හරි ඉතින් බං මේ මොකද්ද? හරි ඒක දිනු මේ ආයෙ ගහන්න හිතන්නේ මේ ආයෙ ගහන්න බෑ බං. දැක්කනේ උඹලාට පින් එක දකින්න නැති අපිත් තව කස්ටම් එක ගහන්න. හරි කස්ටම් ගහන්න බං මේ නෑනේ ඉතින්..